මේ ශාසනය තුළ ඉන්න ඕනේ ප්‍රතිපත්තිය ගරු කරන සංඝයා වහන්සේලා. අද මිනිස්සු පැහැදිලා ඉන්නේ වෙදකම්, හෙදකම්, ගුරුකම් කරන හාමුදුරුවන්ට. සර්ප වෙදකම් කරන, කැඩුම් බිඳුම් කරන, කේන්දර බලන, සීන පලාපල බලන එහෙම අයට කියනවා ෂෝක් හාමුදුරුවෝ. අන්න සමාජයට වැඩ කරන අය එහෙමනේ ඉන්න ඕනේ. මේගොල්ලෝ මේ බොරුවට භාවනා කරනවායි කියලා ඇතුළට වෙලා කනවා බොනවා නිදියනවා ඔච්චරයිනේ කියලා ගුණවත් සංඝයාට දොස් කිය කිය අර බුදුහාමුදුරුවෝ කරන්න එපා කියපු වැඩ කරන අයට කියනවා අන්න නියම අය. බලන්නකො සේවය යන්ත්‍ර කීයක් දානවද දවසට? කේන්දර කීයක් බලනවද? පොරොන්දන් කීයක් බලනවද? ළමයින්ගේ අපොළ වලට බෝධි පූජා කීයක් තියෙනවද? අන්න හාමුදුරුවෝලා. එහෙමනේ ඉන්න ඕනේ කියලා කියන්නේ නැද්ද? කියනවා. ඒ නිසා සංඝයාට කැප මොනවද අකැප මොනවද කියලා ඉස්සෙල්ලා හොඳට තේරුම් ගන්න. සංඝයාට කැප අකැප මොනවද කියලා තේරුම් ගත්තොත් ඔබට සංඝයාත් එක්ක ගනුදෙනු කරන්න අමාරු නෑ පින්වත්නි. මං ලස්සන කතාවක් කියන්නම්. බුදුහාමුදුරුවෝ ජීවමාන කාලේ එක හාමුදුරු කෙනෙක් ගියා භාවනා කරන්න. උන්වහන්සේ එක ලස්සන ගල් ගුහාවකට ගිහිල්ලා ටිකක් වෙලා ඉඳිද්දි තේරුණා මේ ගල් ගුහාව නම් හරිම සප්පාය තැනක් කියලා. පස්සේ ගමට පිණ්ඩපාතේ ගිය වෙලාවේ උපාසක අම්මා කෙනෙක් ඇහුවා ස්වාමීන් වහන්සේ කවද්ද වැඩියේ? මං ඊයේ ආවේ. කොහෙද හිටියේ? අර ගල් ගුහාවේ කැලේ. ආ එතන නම් හරි හොඳයි. ඔබ වහන්සේට පුළුවන් නම් තුන් මාසෙම ඉන්න. මං ඔබ වහන්සේට දානමානෙ පූජා කරන්නම් වස් වසන්න ආරාධනා කළා. හාමුදුරුවොත් ගල් ගුහාව ටිකක් සප්පාය නිසා එතන නතර වුණා. හැබැයි පින්වත්නි ගල් ගුහාවට අරක් ගත්ත දෙවියෙක් හිටියා. එයා හිතන් හිටියා මේ හාමුදුරුවෝ එක දවසින් යයි කියලා. දැන් දවසක් බැලුවා, දෙකක් බැලුවා, තුනක් බැලුවා, මේ හාමුදුරුවෝ යන පාටක් නෑ. දෙයියන්ට ඕනේ හාමුදුරුවන්ව එලව ගන්න. හැබැයි එහෙම ලේසියෙන් සංඝයා එලවන්න බෑනේ. මොකද්ද කරන්න ඕනේ? සංඝයාගේ සීලයේ කොහේ හරි සිදුරක් තියනවාද කියලා බලන්න ඕනේ. දැන් ඔය ඇත්තන්ටත් එහෙමයි. ගමේ පන්සලේ හාමුදුරුවන්ව එලවන්න ඕනේ නම් නිකන් බෑ. එම හාමුදුරුවෝ එලවන එක ලේසි නෑ. ඔය ඇත්තොත් බලන්නේ මොකද්ද? සීලයේ කොහේ හරි සිදුරක් තියනවාද? තිබ්බොත් තමයි එලවන්න පුළුවන්. ඔය ඇත්තන්ටත් එහෙමයි. ඔය ඇත්තන්ගේ ජීවිතවල පින්වත්නි මොනවා හරි සිදුරු අඩුපාඩු තියෙනවා නම් එතකොට තමයි යක්ෂයෝ භූතයෝ ප්‍රේතයෝ ඔක්කොම ඔය ඇත්තන්ට පීඩා කරන්නේ. නැත්තම් බෑ. මේ හාමුදුරුවන්ගේ සිල්වත් ජීවිතේ මොකක් හරි සිදුරක් හැදුවොත් එලවන්න පුළුවන් කියලා දැක්ක දෙයියෝ මොකද කළේ? එයා මිථ්‍යා දෘෂ්ටික දෙවියෙක්. එයා ගිහිල්ලා අර ගමේ දානෙ දෙන උපාසකම්මගේ පුතාට ආවේශ වුණා, ආරූಢ වුණා. දැන් අර දරුවා සෙම පෙරාගෙන බෙල්ල කරකවලා කඩලා දාලා කෑ ගහනවා මගේ ඇඟට යකෙක් වැහුණා කියලා. අම්මා අහනවා මොනවද කරන්න ඕනේ මේ යකාව ඇඟෙන් එලවන්න? ඒ යකා කියනවා ඇඟ ඇතුලේ ඉඳන් කතා කළ යකා කියන්නේ අර දෙයියෝ. දෙයියෝ කියනවා අර උඹලා දානෙ දෙන හාමුදුරුවෝ ඉන්නවනේ. ඒ හාමුදුරන්ගෙන් ගිහිල්ලා දඬු වැල් බෑමීයක් ඉල්ලගෙන ඒකෙන් පැණි හදලා ඒ පැණි වලින් තෙල ඒ තෙල ඔළුවට දාලා ඉසකුඩුච්චියක් දැම්මොත් නැස්ස කරොත් මං යන්නම්. ඒ පාර මේ අම්මා කියනවා අනේ අප්පේ මට බෑ. එහෙනම් ඔබේ ළමයා මැරෙයි. මැරුණත් ඉතින් කරන්න බෑ. හාමුදුරුවන්ට බේත් කරනවා කියන එක එපා කියලානේ තියෙන්නේ බුදුහාමුදුරුවෝ. ඒ නිසා මට නම් ඒක කරන්න බෑ කිව්වා. ආ එහෙනම් ඒ හාමුදුරුවන්ගෙන් පෙරුම් කායන් කුඩු ටිකක් ඉල්ලගෙන ළමයාගේ නහයට දාලා හාමුදුරුවන්ට කියලා නශ කරෝපන්. ඒකත් බෑ කිව්වා. එහෙනම් පුතා මැරෙයි කිව්වා. මැරුණත් මට කරන්න බෑ. හාමුදුරුවරුන්ට බුදුහාමුදුරුවෝ කියලා තියෙන්නේ වෙදකම් කරන්න එපා කියලා. ඒ නිසා මට නම් බෑ. තුන්වෙනි එක එහෙනම් කිව්වා ඔය හාමුදුරුවෝ ආපු වෙලාවට කකුල් දෙක හෝදලා ඒ වතුර ටිකක් ළමයාගේ ඔළුවට දාපන්. ආ ඒක නම් කරන්න පුළුවන් කිව්වා. මොකද ඒක හාමුදුරුවෝ කරන එකක් නෙමෙයිනේ. දායකයෝ හාමුදුරුවන්ගේ පය හෝදලා ඒ වතුර ටිකක් ඔළුවට දාන්න ඒක නම් පුළුවන් කිව්වා. දැන් පින්වත්නි හාමුදුරුවෝ ආපු වෙලාවේ මේ උපාසකම්මා හාමුදුරුවන්ගෙන් ඇහුවා අනේ ස්වාමීනි පය හෝදලා වතුර ටිකක් ගන්නද? ගන්න. අරගෙන ළමයාගේ ඔළුවට දාපම අර දෙයියෝ ඒ ශරීරයෙන් බැහැලා ගිහිල්ලා හිටියා ගල් ගුහාවට වෙලා. දෙයියන්ට මෙතෙන්දි පොඩ්ඩක් පැටලුණා. එයා හිතුවා මේකත් වෙදකම් ගණයට අයත් වෙයි කියලා. නේද? ඒ පාර දෙයියෝ අර ගල් ගුහාවේ මුදුනේ ඉඳගෙන හාමුදුරුවෝ පිණ්ඩපාතේ වළඳලා එද්දි කිව්වා ආ වෙද මහත්තයෝ බේත් කරලා එන ගමන්ද කියලා. හාමුදුරුවෝ කල්පනා කළා මං මොනවද කරපු වෙදකම්? මගේ මහණ ජීවිතේ හරි උපසම්පදා ජීවිතේ හරි මං එහෙම දෙයක් කරලා තියෙනවද? එක අඩියක්වත් ඉස්සරහට තියන්නේ නැතුව හාමුදුරුවෝ බැලුවා තමන්ගේ පැවිදි ජීවිතේ. පින්වතුනි මේ ස්වාමින් වහන්සේට තිස්ස ඒ හාමුදුරන්ගේ නම. තිස්ස හාමුදුරුවන්ට තමන්ගේ උපසම්පදා සීලය ආවර්ජනය කරද්දි පුදුම සතුටක් ආවා මුළු ඇඟටම. ඇයි ඒ? කවදාවත් මං බුදුහාමුදුරන්ගේ වචනෙට පිටින් මගේ මහණකම විනාශ කරගෙන නෑ. පුදුම සතුටක්. ඒ සතුටත් එක්ක මේ සිතේ ඇති වුණා චිත්ත ඒකාග්‍රතාවයක්. නේද? පීති සුඛ ඒකාග්‍රතා. එතකොට ප්‍රීතියත් එක්කම ප්‍රීතිය මැඩගෙන හිතේ ආවා ඒකාග්‍රතාවයක්. මේ හාමුදුරුවෝ වහා හිත සමාධිමත් කළා. සමාධිය වැඩිගෙන එද්දි විදර්ශනාවට හිත යොමු කළා. අර හිටගෙන හිටපු තැනදිම සියලු කෙලෙසුන් නසා රහත් භාවයට පත් වුණා. රහත් වෙච්ච තිස්ස හාමුදුරුවෝ අසුරක් ගහලා කිව්වා වහාම පිටව යන්. දෙයියන්ව දැම්මා ගල් ගුහාවෙන් එළියට දීලා කිව්වා මේ වගේ තැන්වල මිථ්‍යා දෘෂ්ටික දෙවියන්ට ඉඩ නෑ කියලා. පේනව නේද? භික්ෂුවට කැප අකැප දේ ගිහියොත් අඳුරගෙන ඉන්න ඕනේ. නැත්තම් මොකද වෙන්නේ? අනේ මගේ ළමයා බේරගන්න හාමුදුරුවනේ අපිට පෙරොන්කායන් කුඩු ටිකක් දෙන්න අනුකම්පා කරන්න කියපු ගමන් හාමුදුරුවොත් සීමාව දන්නේ නැත්තම්, ගිහියත් සීමාව දන්නේ නැත්තම් දෙපැත්තම අමාරුවේ වැටෙනවද නැද්ද? අමාරුවේ වැටෙනවාමයි..